මේ ශාසනය කියලා කියන්නේ ඉහළම පොලී අනුපාතයක් ගෙවන මේ ලෝකේ තියෙන හොඳම බැංකුව. ඔබ එක බත් ඇටයක් දුන්නොත් පින්වතුනි අනිත් පැත්තට හම්බෙන්නේ ඇටයක් නෙමෙයි. අනිත් පැත්තට හම්බෙන්නේ පින්වතුනි මෙන්න මේවා. ආයු, වන්න, සැප, බල, පටිභාන. එක බත් ඇටයට පින්වතුනි ආනිසංස පහක් හම්බ වෙනවා. ඔබ අවබෝධයෙන් කරනවා නම් පින්වතුනි බත් ඇටයට බත් ඇටේ නෙමෙයි පින්වතුනි, බත් ඇටයට නිවන ඔබට හිලව් කරන්න පුළුවන්. ඔබ ශක්තියක් ඔය දෙන්නේ. යම් ශ්‍රමණයන් වහන්සේ නමක් ඉන්නවා. ආන්නේ ශ්‍රමණයන් වහන්සේ උත්සාහයක යෙදිලා ඉන්නවා පින්වතුනි. දිවා රෑ නොබලා වෙහෙසෙන්නේ පින්වතුනි. තථාගතයන් වහන්සේ දේශනා කර අමත ඵලයේ භුක්ති විඳින්න. ඒ වගේම අපි දන්නවා පින්වතුනි යමෙක් ආන් ඒ ඵලය ලබා ගත්තා නම් එතනින් එහාට උන්වහන්සේ කට පියාගෙන ඉන්නේ නෑ. උන්වහන්සේ ලබාගත් සුවය ගැන පින්වතුනි පුළුවන් තරම් ලෝක සත්වයාව සම්මාදම් කරනවා ඒකේ. ඒක කරන්න පුළුවන් එකම තැනයි තියෙන්නේ මේ තුන් ලෝකේ. ඒ තමයි ශ්‍රී සම්බුද්ධ ශාසනය. වෙන එක තැනක්වත් නෑ පින්වතුනි. ඔබ බත් ඇටයක් පූජා කළා මේ ලෝකේ තියෙන පරම පිවිතුරු උත්තරීතරම සතුට ලබන්න පුළුවන් වෙන එකම තැනක් හරි තියෙනවා නම් පින්වතුනි මට පෙන්වන්න ඔබ.